BS Tech Show YouTube channel එකේ ගෙන අලුත්ම වීඩියෝ එකට මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලන්ගේ Gmail account එකේ password එක change කරගන්න නැතුව password එක save වෙලා තියෙන එක තැනක. අන්න ඒක බලා ගන්න පුළුවන් විදිහේ වීඩියෝ එකක් තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. දැන් ඒ කියන්නේ ඔයගොල්ලන් password change කරන්න නැතුව Gmail එක delete කරන්න නැතුව පාස්වර්ඩ් එක බලාගන්නයි ඒක පාස්වර්ඩ් එක ගන්නයි පුළුවන් විදිහ වීඩියෝ එකක් තමයි මම අද ඔයගොල්ලන්ට ගේන්නේ. ඒක දැන් මේ මම කලින් වීඩියෝ එකක් ගෙනාවා පාස්වර්ඩ් එක චේන්ජ් කරගන්න පුළුවන් වීඩියෝ එකක්. මම ඒකේ link එක description box එකේ දාන්නම්. ඔයාලා ඒ link එකෙන් ඒ වීඩියෝ එක අරන් ඒ වීඩියෝ එක බලන්න. එතකොට ඔයගොල්ලන්ට තවත් දැනුමක් ලබා ගන්න පුළුවන්. හරි. දැන් එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේකට මුලින්ම ඕපන් කරගන්න ඕනේ ඔයගොල්ලන්ගේ Chrome එක. දැන් මම මගේ Chrome එක ඕපන් කරගන්නවා. මේ තියෙන මගේ Chrome එක. ඔයගොල්ලන්ට පේනවා මගේ Chrome එක මෙන්න මේ විදිහට තියෙනවා. මේ තියෙන මගේ Chrome එක. දැන් මම මගේ Chrome එක ඕපන් කරගන්නවා. හරි. දැන් මම මගේ Chrome එක ක්ලික් කරගත්තා. ඊළඟට ආවේ Chrome එක මෙන්න මේ විදිහට loading වෙනවා. හරි. ඒක loading වුණාට පස්සේ ඔයගොල්ලන්ට Chrome එක වඩන home page එකට. home page එක නැතහොත් ඔයගොල්ලන් දාගත ටැබ් එකක් තියෙනවා නම් ඒ ටැබ් එකට ඔයගොල්ලන් ලෝඩින් වෙනවා. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට ක්ලික් කරගන්න ඕනේ ඒ ටැබ් එකට හරි හෝම් පේජ් එකේ උඩම තියෙන ඔයගොල්ලන්ට වෙන මෙතන ඩොට්ස් තුනක්. ඉතින් ඩොට්ස් තුනක් මෙන්න මේ ඩොට්ස් තුන ඔයගොල්ලන් ක්ලික් කරගන්න ඕනේ. ඔයගොල්ලන් Gmail account එකට එහා පැත්තේ. අන්නේ ඩොට්ස් තුන ක්ලික් කරගත්තට පස්සේ එනවා pass settings කියලා icon එක. මේ තියෙන්නේ help and feedback එක උඩින් settings. මෙන්න මේ settings කියන එක ඔයගොල්ලන් ආපස්සට ක්ලික් කරගන්න ඕනේ. දැන් මම මගේ settings කියන එක ක්ලික් කරගන්නවා. හරි. මෙන්න මේ විදිහට අපේ settings එක loading වුණා. ඊට පස්සේ ඔයගොල්ලෝ ක්ලික් කරගන්න ඕනේ basics වලට පල්ලෙන් search engine කියලා එකක් තියෙනවා. ඒකට පල්ලෙන් passwords කියලා එකක් තියෙනවා. basics වලට පල්ලෙන් search engine, ඒකට පල්ලෙන් passwords. මෙන්න මේ තියෙන passwords කියන එක අන්න ඒක ඔයගොල්ලෝ දැන් ක්ලික් කරගන්න ඕනේ. දැන් මම passwords කියන එක ක්ලික් කරගත්තා. ඊට පස්සේ ඔයගොල්ලන් ක්ලික් කරගන්න ඕනේ ඔයගොල්ලන්ගේ දැන් Gmail එකක් තියෙනවා නම් දැන් මගේ තියෙන Gmail account එකයි මෙතන පෙන්නන්නේ. දැන් ඔයගොල්ලන් Gmail 4ක් හරි 5ක් හරි දෙනවා. ඒ Gmail පහම මේ passwords යටතේ පෙන්න පල්ලෙහාට. myaccount.google.com එකට පල්ලෙන් දිනා ඔයගොල්ලන්ගේ Gmail එකේ name එක techshowbs@gmail.com. අන්න ඒ වගේ ඔයගොල්ලන් හැම Gmail එකක්ම පල්ලෙන් පෙන්නනවා. දැන් මේ ඔයගොල්ලන් ක්ලික් කරගන්න ඕන ඔයගොල්ලන්ට කැමති Gmail එක මෙතනින් හොයාගෙන ඒක ක්ලික් කරගන්න ඕනේ. ඒක තියෙන්නේ passwords වලට පල්ලෙහා. මේ තියෙන්නේ view and manage save passwords in Google account. in your Google account. අන්න ඒකට පල්ලෙහා තියෙන passwords. එන්නේ passwords එකට පල්ලෙහා තියෙන ඔයගොල්ලන්ගේ Gmails. අන්නේ Gmails ඔයගොල්ලන් ක්ලික් කරගන්න ඕනේ. ඔයගොල්ලන් කැමති එක. දැන් මම මගේ තියෙන එකයි. දැන් මම ඒක ක්ලික් කරගන්නවා. හරි. දැන් මේ විදිහට අපේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට වැටෙනවා. මෙතන තමයි අපේ වැඩේ පටන් ගන්න. දැන් මෙතන තියෙනවා ඕගොල්ලන්ට උඩින්ම තියෙන edit password යට තියෙන site. site කියන්නේ මේ Gmail එකේ save වෙලා තියෙන site එක. ඒක තමයි myaccount.google.com. දැන් username එක කියන්නේ password එකේ Gmail එකේ නම. ඒ කියන්නේ techshowbs@gmail.com. ඒ කියන්නේ Gmail ලිපිනය. අන්නේ Gmail address කියන්නේ අන්නේ ඒක. techshowbs@gmail.com. අද password එකට දෙපෙන්න අපේ password එක. ඒක හැබැයි අපිට පෙන්වන්නේ නැහැ ඩොට්ස් ටිකක් තමයි එතන පෙන්වන්නේ අපිට. ඒකට ඕගොල්ලන් ක්ලික් කරගන්න ඕනේ. මෙතන තියෙන ඕගොල්ලන්ට මේ ඇහැක මාක් එක. මේ තියෙන්නේ මේ ඇහැක මාක් එක. මෙන්න මේ ඇසක මාක් එක ක්ලික් කරගන්න ඕනේ. දැන් මම ඒක ක්ලික් කරගත්තා. හරි. ඊට පස්සේ ඕගොල්ලන් device එකට දාලා තියෙන unlock pattern එක දෙන්න ඕනේ. ඒ කියන්නේ මේ Apple phone එක numbers තියෙන්නේ. අනික් phone වලට තියෙන passwords, fingerprint අන්න ඒවා ගොඩක් ඒවා දිනා ඕගොල්ලන් password එක දෙන්න ඕනේ. fingerprint එකයි fingerprint එක නැත්නම් pass pattern එක අන්න ඒ වගේ ගොඩක් ඒවා දිනා ඕගොල්ලන්ගේ pattern එක අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. හැබැයි දැන් ඕගොල්ලන්ගේ phone එකට pattern එකක් දාලා නැත්නම් අදම දාගන්න ඕනේ මේ වැඩේට. මේ වැඩේට අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ගේ phone එකට password එකක් තියෙන්න ඕනේ. නැත්නම් මේක අපිට කරන්න දෙන්නේ නැහැ. දැන් මම මගේ password එක draw කරගන්නවා. මම ඒක ඕගොල්ලන්ට පෙන්වන්නේ නැහැ. හරි. දැන් මෙන්න මේ විදිහට අපේ password එක පෙන්නනවා. දැන් මෙතන මම ඕගොල්ලන්ට මගේ password එක පෙන්වන්නේ නැහැ. මොකද මේක පෞද්ගලික කාරණයක් හින්දා.
දැන් මෙතන ඕගොල්ලන්ට පේනවා passwords යටතේ මගේ දැන් password එක පෙන්නනවා. මේ තියෙන මගේ දැන් පෙන්නනවා. ඕගොල්ලන්ට පේන්නේ නැති වුණාට. දැන් මේ site යටතේ myaccount.google.com username textobs@gmail.com මේක ඔයගොල්ලන්ට ආපහු rename කරගන්න පුළුවන්. ඊට password එක පෙන්නනවා. මගේ password එක දැන් පෙන්නනවා. ඊකට යහ පැත්තෙන් තියෙන මෙන්න මෙතන නිකන් copy. කියන්නේ මේ clipboard එකට copy කරගන්න පුළුවන් icon එකක් තියෙනවා. ඒ කියන්නේ දැන් ඕගොල්ලන්ට password එක කොහාටද යවන්න ඕන නම් ඕගොල්ලන්ගේ ඉන්නේ copy කියන මාක් එක දෙන්න. ඇහැ මාක් එකට එහා පැත්තෙන් තමයි ඒක තියෙන්නේ. අන්නේ ක්ලික් කරගත්තට පස්සේ ඕගොල්ලන්ගේ keyboard එකට paste copy වෙනවා. ඊට ඕගොල්ලන්ට අදාළ තැනට ගිහින් ඒක paste කරලා යවන්න තියෙන්නේ. හරි. දැන් මෙන්න මේක තමයි මම අද ඕගොල්ලන්ට ගේන්න හිතුවේ. හරි. දැන් මේ වීඩියෝ එක ඕගොල්ලන්ට හොඳයි කියලා හිතුණා නම් මගේ channel එක subscribe කරලා එහා පැත්තේ ඉන්න bell icon එක click කරන්න. එතන මම අලුතෙන්ම දාන videos වල notification එක එන්න ගන්න පුළුවන්. දැන් මේක ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මම comment section එකේ comment කරන්න අනිවාර්යයෙන්ම මම reply කරනවා. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක් ජය වේවා.